Hello guys and hello my friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ මොකක් කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? Car driving Indian game එකක් තමයි මේක. ඉතින් මේ ගේම් එක ගොඩාක් අය ගහලා ඇති කියලා මං හිතනවා සහ මේ වීඩියෝ එක දැක්කට පස්සේ ඔයගොල්ලන්ට ගහන්නත් ඇති. මේක ඉන්දියාවේ හදපු එකක් කියලා තමයි මං හිතන්නේ. ඉතින් මේ සද්ද අඩු කරගන්න. මේ වදයක් ඉඳපන් බං. හරි හරි දැන් කොහොමද යන්නේ කියන්නේ? ආ බැක්. ඩ්‍රයිව්. අම්මට බං මේ කැප්චන් එක ඕපන් කරුවම සුපිරිම එකක් ඈ මේක නම්. ඉතින් ඔයගොල්ලොත් මේක ප්ලේ කරලා බලන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකට පුළුවන් වුණොත් විතරක් ලින්ක් එක දාන්නම්. හරි. ලෝඩ් වුණා. අම්මට වංශක 360 මං කැරකෙන්නේ. හරි හරි. දැන් මට අස්සට යන්න බැරි වෙයිද? හරි. තව අස්සට යන්න බැරි වෙයිද? අඩෝ අඩෝ හැප්පුවා යකෝ. කොහෙටද දන්නේ නෑ නේ බං යන්න ඕන. මං නම් දන්නේත් නෑ ඔන්න ඔහෙ යනවා. මේකේ මොනවද දන්නේ අම්මට ඌ. මං හිතන්නේ අද නම් ඉවරයි. අඩෝ අඩෝ පස්සට වරෙන් යකෝ. වරෙන් යකෝ. පස්සට වරෙන් යකෝ. ආය බොල යකෝ වරෙන් යකෝ එකපාරක් කිව්වහම අහලා පස්සට. අඩෝ මේකෙන් බං ඒකේ පස්සට යන්න තියෙන රිවර්ස් ගියර් එක. යකෝ බ්‍රේක් එක දාපන් රිවර්ස් එක. අඩෝ හප්පමු ටැක්සි ආව. මේකේ මොනවද දන්නේ නෑ නේ බං අරන් තියෙන්නේ. හරි බං ඉතින් එළම අම්මට උඩු. යකෝ නිකන් මේ බංකුවක වාඩි වෙලා මේක මොකක් හරි යනවා වගේ. නින් බලහන්. මං යන්නේ බොනට් එක උඩ ඉඳගෙන අන්න මේ වීඩියෝ එක කරලා ඉතින් මේක කියන්න අමතක වුණානේ. තාමත් බං සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරේ නැද්ද? මොකද්ද බං ඉතින් ලෝභ නැතුව ඔන්න ඔක ඔබලා දාන්. අනිත් එක තමයි ලයික් බටන් එක. ලයික් බටන් එක ක්ලික් කරහන් හරිද? අම්මට උඩු යකෝ මේ දැන් YouTube එකේ නම්බර්ස් වෙරිෆයි වෙනවා ලංකාවේ. මං එහෙම කරගත්තා. ඒක නිසා ඔයගොල්ලෝ දැන් චැනල් එකක් කරනවා නම් කියන්න. ඔයගොල්ලෝගේ චැනල් එකත් මොකද කරන්නේ? අපි WhatsApp group එකක් තව ටික කලින් හදනවා. ඒකෙන් මං දැන් YouTube channel එක පොඩ්ඩක් මේ වීඩියෝස් කරලා ලයිව් එකකුත් දවසක් ගේන්නම්. මං හැමදේම කරන්නේ මං ක්‍රිකට් ගැන, ගේමින් ගැන, මගේ සෙල්ෆ් එක ගැන ඔන්න ඔය වගේ ඒවා මං මට ඔය එක එක කරන එකම විදියට හරියන්නේ නෑ. සහ ඒ මට හිතෙන හිතෙන වීඩියෝ එක දාන්න මං කරන්නේ. ඉතින් ක්‍රිකට් මැච් ඔව් අරම ඔක්කොම මං දානවා. ක්‍රිකට් මැච් කියන්නේ මං කැමතිම දෙයක්. ක්‍රිකට් කියන්නේ ඔය මගේ ඇම්බිෂන් එක ක්‍රිකට්. අං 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 කොහෙටද යන්නේ? ඇම්බිෂන් එක ක්‍රිකට් නම් ඔයගොල්ලෝ ගොඩක් අයගේ මං දන්නවා ගොඩක් කොල්ලොන්ගේ ආසාවක් තමයි ක්‍රිකට් ගහන්න. ගමේ ක්‍රිකට් ගහනවා, ඉස්කෝලේ ගහනවා, ස්කූල් ටීම් එකේ ඉන්න අයත් ඇති මං වගේ. ස්කූල් ටීම් එකේ ඔයගොල්ලන් හොඳ තැනක් ඇති කියලා හිතනවා. කවදාවත් එක්ස්ට්‍රා ප්ලේ කරන්න හම්බෙන්න එපා කාටවත්. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 22000 කියන්නේ යකාමන්ට ඔයගොල්ලෝ දන්නවනේ යකාමන්. එයාට වුණත් දවසක සබ්ස්ක්‍රයිබර්ස්ලා ආවේ මුලින් ඉඳන් පටන් ගන්න. මටත් දැන් මයික් නෑ, සල්ලි නෑ. ඉතින් මං ඒවට කවුරුත් කවදා මං බැලුවේ නෑ. රොං වේ කියන්නේ වැරදි පාර. ඔන්න ඔය මං බං යන්න. අරින යද්දි අමාරුව. ආ පරණ කබල් නැවක්. කණින් රිවර්ස් එකට ඇදලා ගනින් ඉස්සරහට ගත්තා. රිවර්ස් එකට ගත්තා. මෙහෙම කරා. මෙහෙම කරා. මෙහෙම කරා. ඇයි බං මේ මෙච්චර ලිස්සන්නේ? මොනාද බං? යකෝ තෙල්ද බං මේ ටයර් වල තියෙන්නේ නැත්තම් රබර්ද? බලහන් දැන් නෑ ඇන ගත්තමයි රොං වේ නම් මට හරි මේක දාපන් ඉතින් රොං වේ කියලා දාන්න. රොං වේ කියලා දාලා හරියනවද බං?. ඉතින් එල්ලම ගාව එයා තමයි මේ ගේම් එක හදපු එකත්. මං හිතන්නේ අද ඒ මෙව්වා ගිහිල්ලා හිර වුණොත් එහෙම ඉතින් එල්ලම තමයි. බඩුම තමයි යකෝ දැන් මෙච්චර ඉක්මනට ආවේ. අනේ යකෝ. අල්ලපන් අම්මට හුටු. ඔය ක්‍රිකට් ගැනත් වීඩියෝ දානවා. අපි ක්‍රිකට් ගේම් එක ගහමු ළඟදීම. ඔයගොල්ලන්ට ඕනි ගේම්ස් තියෙනවා දාන්න. PC නෑ. PC නෑ. වත් කමක් නෑ. PC එකක් ගමු අපි මේක සල්ලි වලින්. ඔයගොල්ලෝ සබ් එකෙන් ඊපස්සේ අපි ලංකාවේ හොඳ YouTube channel එකක් වෙමු. ඉතින් දැන් ඔන්න උඩට ආවා මචං. ඉතින් බං මෙන්න මේ ගේම් එක පට්ට ආතල් ගේම් එකක් වෙයි. උඹලාටත් ආතල් එකේ පදින්න පුළුවන් බං. ඔන්න බලපන් මං මේ නිකන් ආතල් එකට පදින්නේ. බලන් හැබැයි හෙන අමාරුයි බං. මේක ලිස්සනවා හෙනට මේ. පැයට කිලෝමීටර් 30ක වේගෙන් නම් යනවා. ඇත්ත ඉතින් උඹ. අපි රෝං වේ නේ යන්නේ බං. අපි හිමීට යමු. ඕකේ පැයට කිලෝමීටර් 33යි 34යි 35යි. අඩෝ මේක ඉන්න එක මැරෙන්නේ නැති එක පුදුමයි. මං නේ ඉතින් මේක ඇතුලේ ඉන්නේ. ඇත්ත ලෝකේ නම් ගේම් එකේ විදියට මං තමයි මේක ඇතුලේ ඉන්නේ. මේ ආරක්ෂිත වැටවල් තියෙන්න ඕනේ නැත්තම් ඇල්ලේ බස් එක ගියා වගේ මේ කඳු වලින් යන්නේ අපි ඈ. මං කිව්වේ ඇතිද උඹට මං? ඇතිද උඹට? වතුර පොඩ්ඩක් යනකොම උඩට බං. ඔන්න ඕකයි ප්‍රශ්නේ. ඔයගොල්ලෝ යකා මෑන සබ්ස්ක්‍රයිබ් කරන්න ඒෂියන් ටෙක්නික් ඔය ආරම්භ සුපිරිම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බලන්න. මාවත් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වෛරල් වෙයි කියලා. වෛරල් වුණොත් වෛරල් වුණේ නෑ මං මගේ උත්සාහයෙන් කොහොම හරි යනවා. ඔයගොල්ලොත් YouTube channel එකක් ගන්න ඔයා කවදාවත් හිතාගෙන ඉන්න බෑ මේ ඔයාට බෑ. ඔයාට සබ්ස්ක්‍රයිබර්ස්ලා එන්නේ නෑ. මං එහෙම හිතන්නේ නෑ. සබ්ස්ක්‍රයිබර්ස්ලා එන්නේ නෑ නෙමෙයි, සබ්ස්ක්‍රයිබර්ස්ලා එන්න වීඩියෝ කරන්න බෑ. එහෙම හිතලා කරන්න බෑනේ. දැන් සල්ලි හොයන්න තමයි කරන්න ඕනේ. පොල් ළමෙක් වුණා සල්ලි හොයපල්ලා. ඒ කියන්නේ මට මේ ලැම්බෝගිනියක්ද බං? ලැම්බෝගිනියත් ඔය මොකක් හරි කමක් නෑ අපිට වැඩක් නෑ. බුගාටියක්ද? බුගාටියක් වගේ පොට්ටකුත් තියෙනවා. ලැම්බෝගිනියක්ද බං? මොකද යකෝ ඉතින් ඇත්ත වේක මං මේ ආතල් එකට පදිනවා බං. මේකේ පාර්ට් 2 ගේම් ප්ලේ එකකුත් මං එවන්නම්. ඉතින් ඔයා මේ ගේම් එක ගහනවා නම් ඔයා මේක ගැන දන්නවා නම් කමෙන්ට් කරපන්. මං මේවා ගැන වැඩිය දන්නේ නෑ. අනිත් එක තමයි ක්‍රිකට්. ක්‍රිකට් කියන්නේ ලංකාවේ තියෙන හොඳම ගේම් එකක් මචං. ක්‍රිකට් වලට උඹලා ඔක්කොම කැමති වෙයි අල්ලා. කැමති නොවුනත් ඉතින් මට කරන්න දෙයක් නෑ, ඒක වෙන කතාවක්. කාර් එක තැළුණද කොහෙද බං? තැළුණා නම් ආතල්. සුපිරි ගේම් එක හැබැයි ඈ. මූ වල ඉස්ස ඉස්ස යනවා. බස් ගේම් වලට සමහරු බස් ඉල්ලනවා. ඉතින් බස් ගේම්. ඔවා ගහමු. ඩ්‍රයිවිං සිමියුලේටර් වගේ ගේම් ප්ලේ එකකුත් එවන්නම්. සබ්ස්ක්‍රයිබ් කරපල්ලාකෝ ඉතින් මට එවන්න. අපි views 6000යි like 180 ගානයි තියෙනවා මගේ YouTube channel එකේ මේ විදිහට අප්ලෝඩ් කරපු වීඩියෝස් 28ට මේකත් එක්ක 29යි. එතකොට සබ්ස්ක්‍රයිබර්ස්ලා 22යි. මොකද්ද? මගේ වැඩිම views මං හිතන්නේ 2256 මගේ පළවෙනි වීඩියෝ එක. 166 දුක. 66 දෙක කීයක් හරි කමක් නෑ. 2250ට වැඩි. නියමයි බං ඉතින් ඒක. ආතල් ඉතින් ගෙදර අය කෑ ගහනවා මං ආතල් එකේ ගේම් ප්ලේ කරනවා. ඔයගොල්ලෝ ඒව ගණන් ගන්න එපා. මට ඇඟෙන් චෙක් පොයින්ට් මොකක්ද දන්නේ නෑ බං. ඉතින් බං දැන්ට අපි කොච්චර වෙලා ගේම් ප්ලේ කරාද දන්නේ. විනාඩි 9ක් කරලා බං ඉතින්.. ඉතින් අදට මේ ගේම් ප්ලේ එක ඉවරයි. අපි තව දවසක හෙටත් මම වීඩියෝස් අප්ලෝඩ් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා, ෂෙයා කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා ඔක්කොම කරන්න. ෂෙයා කරන්න තවත් යාළුවන් බලන්න. ඒගොල්ලන් කියන සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා අපිට සබ් එකක් දෙන්න. ඊට පස්සේ අපි ලයිව් ස්ට්‍රීම් කරමු සබ්ස්ක්‍රයිබර්ස්ලා 50න්. එහෙනම් කොල්ලෝ අපි ගියා. පරිස්සමෙන් ඉඳන් මේ අයහපත් කාලගුණ නිසා. කවුරුත් වතුරට එහෙම පීනන්න එහෙම යන්න එපා. මෝඩ හැත්ත වගේ නම් පරිස්සමෙන් ඉඳපන් අපි ගියා..